ඉතින් යාළුවනේ ඔයාලා අද එකතු වෙලා ඉන්නේ 10 වන ශ්‍රේණියේ 6 වන පාඩම වන වර්ගඵලයේ පාඩමේ දෙවන වීඩියෝවත් සමගින්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එක මගින් වෘත්තය කේන්ද්‍රීඛණ්ඩ පිළිබඳව වර්ගඵලය සොයන ආකාරය ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. ඒ වගේම වර්ගඵලයේ ආශ්‍රයෙන් තියෙන ගැටලු කීපයක් ඔයගොල්ලත් එක්ක කතා කරන්න. බලමු මුලින්ම අපි වෘත්තය සම්බන්ධයෙන්. එතකොට වෘත්තය ගැන කතා කරද්දී අපි ප්‍රකාශනයක් ගොඩනගුවොත් වර්ගඵලය සඳහා අපිට සරලව ලියන්න පුළුවන් 5r වර්ගය. ඒ සමානයි 5r වර්ගය. 5 කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. 22 බෙදීම 7 හෝ 3.14 කියන එක භාවිතා කරන්න පුළුවන් ඔයාලට. එතකොට r කියන්නේ වෘත්තයේ අරය. කේන්ද්‍රය සිට පරිධියට යා කරන සරල රේඛාව අපි අරය කියලා සලකනවා. අපි බලමු මෙයාගේ උදාහරණයක්. මම උදාහරණ එක වශයෙන් අරගන්නවා. වෘත්තයක් අරය 7 සෙන්ටිමීටර් වන. මට මෙයාගේ වර්ගඵලය හොයන්න අවශ්‍ය වෙනවා. මුලින්ම අපි ප්‍රකාශනය ලියා ගමු. අපේ සූත්‍රය ඒ සමානයි 5r වර්ගය. 22 බෙදීම 7 අරය වශයෙන් භාවිතා කරන්නේ 7 වර්ගය. 7 ගුණ කිරීම 7. ඕන ඔයගොල්ලන්ට එකපාර 49 කියලා උනත් දාන්න පුළුවන්. 22 7න් වැඩි කරාම අපිට ලැබෙනවා මෙයාගේ වර්ගඵලය 154යි වර්ග සෙන්ටිමීටර් වශයෙන්. අපි යමු අපේ ඊළඟ තල රූපයට කේන්ද්‍රික ඛණ්ඩය. කේන්ද්‍රික ඛණ්ඩයක් කිව්වම එයාට අදාළ කෝණයක් තියෙනවා සහ අරයන් දෙකකින් නිර්මාණය වෙලා තියෙන ඡාප කොටසක් එක්ක නිර්මාණය වෙලා තියෙන තල රූපය අපි කියනවා කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. දැන් බලමු මෙයාගේ අපි කොහොමද වර්ගඵලය හොයන්නේ කියලා. ඒ සමානයි 5r වර්ගය. මෙයාදී පාවිච්චි කරපු සූත්‍රෙම අරගෙන අපි ගුණ කරනවා 360න් අදාළ වෙන කෝණය දාලා. අපි මෙතන θ කියන කෝණය භාවිතා කරමු නිසා θ කියන කෝණය දානවා සූත්‍රයට. තාමත් සරලයි. ඒ සූත්‍රෙම අරගෙන 360න් θ දාපු එක විතරයි කරේ. අපි ගමු මේ ආශ්‍රයෙන් උදාහරණයක්. උදාහරණ දෙක වශයෙන් මම අරගන්නවා කේන්ද්‍රික ඛණ්ඩයක්. අපි ගමු අංශක 60යි. කෝණය අරය 7 සෙන්ටිමීටර් වන. මට ඕනේ මෙයාගේ ඒව හොයාගන්න. අපි හදමු මෙයාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය ලියාගෙන මුලින්ම ඒ සමානයි 5r වර්ගය 360 θ 22 බෙදීම 7 අරය වෙන්නේ 7යි 7 වැඩි කිරීම 7 360න් අදාළ කෝණය එන දීන්නේ 60. සුළු කරමු. මෙයාට මෙයා කැපුවම 6ක් ඉතුරු වෙනවා. උඩ 1යි 4 7 කැපිලා ඉවත් වෙනවා. මෙයාට දෙකෙන් බෙදුවම 3යි. මෙයා දෙකෙන් බෙදුවම 11යි. එතකොට 11 වරක් 7 77යි. එතකොට 77 ඔයගොල්ලෝ 3ෙන් බෙදන්න තියෙන්නේ. එතකොට 4 3 ඒවා 2යි 14 3 ඒවා 5යි දශම තිතක් තිබ්බා 20ට 3 ඒවා අපිට ලැබෙනවා 6ක් විදියට ආසන්නව එක දශම ස්ථානයට ගත්තම ඇති. අපිට ලැබෙනවා මෙයාගේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 25.6ක් විදියට. අපි ඊළඟට කතා කරමු මේ වර්ගඵලයේ ආශ්‍රයෙන් තියෙන විභාග අනුමාන ප්‍රශ්න කිහිපයක්. මම උදාහරණ 3 වශයෙන් අරගන්නවා මේ තල රූපය. මේ තල රූපයේ අපිට හොයන්න ඕනේ අඳුරු කොළ කොටසේ වර්ගඵලය. ඉතින් මුලින්ම අපි හොයාගමු මේ සම්පූර්ණ කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. සම්පූර්ණ කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය මුලින්ම හොයාගමු. ඊට පස්සේ ත්‍රිකෝණයේ වර්ගඵලය හොයාගමු. මුලින්ම මම කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය හොයනවා. 5r වර්ගය 360 θ
22 බෙදීම 7 අරය 7යි කෝණය අංශක 90යි සුළු කරාම අපිට 4ක් එනවා. මෙයාට මෙයා කැපිලා ඉවත් වෙනවා. මෙයත් එක සුළු කරාම 2ක් ඉතිරි වෙනවා. අපිට ලැබෙන්නේ 77 බෙදීම 2ක්. සුළු කරාම 4 2 3යි 14 2 8යි අපි ලැබෙනවා 38.5යි වර්ග සෙන්ටිමීටර වශයෙන් මේ සම්පූර්ණ කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. ඊළඟට අපි අරගමු ත්‍රිකෝණයේ වර්ගඵලය. ත්‍රිකෝණයේ වර්ගඵලය ගන්න අපිට මතකයි අපි වර්ගඵලයේ පළවෙනි වීඩියෝයෙන් කතා කරා තල රූප වර්ගඵල කොහොමද හොයන්නේ කියලා තල රූපයන් වල ත්‍රිකෝණය ගැන කතා කරා. භාගයේ වැඩි කිරීම, ආධාරකයේ වැඩි කිරීම, ලම්බ උස. දැන් මෙයාගේ ආධාරකයත් 7යි ලම්බ උසත් 7යි. ඉතින් තාමත් සරලයි. ඉතින් ඔයගොල්ලෝ භාගයේ වැඩි කිරීම 7 වැඩි කිරීම 7. 7 වරක් 7 49යි. දෙකෙන් බෙදුවම අපිට ලැබෙනවා 24.5යි වර්ග සෙන්ටිමීටර වශයෙන්. ඔයාලට පුළුවන් දැන් මෙයාගේ අඳුරු කර කොටසේ වර්ගඵලය හොයාගන්න. මෙන්න මේ කොටසේ වර්ගඵලය අපි ගමු A' කියලා. A' සමානයි සම්පූර්ණ රූපයෙන් අඩු කරන්න ඕනේ මේ ත්‍රිකෝණ කැලේ. ඒතකොට එනවා අපිට අඳුරු කර කොටස සම්පූර්ණ රූපයේ ආවේ අපිට 38.5යි අඩු කරන්න ඕනේ 24.5. අපිට ලැබෙනවා 14ක් වර්ග සෙන්ටිමීටර් 14ක් ලැබෙනවා. තාමත් සරලයි. ඒ ඔයාලත් ගාන හදද්දී පීවර වශයෙන් ගාන හදන්න. ඒතර ඔයගොල්ලෝට කොතනකදවත් පැටලෙන්නේ නැහැ. අපි බලමු අපි ඊළඟ ගැටලුව. මේ ගැටලුවේ අපිට හොයන්න ඕනේ අඳුර කර කොටසේ වර්ගඵලය. දැන් බලන්න මෙතන අර්ධ වෘත්ත ඛණ්ඩයක් තියෙනවා. ඒ වගේම වෘත්ත ඛණ්ඩයක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මේක ත්‍රිකෝණාශ්‍රයක් සම්මුඛ පාද සමානයි කියලා අපිට දීලා තියෙන්නේ. අපි මුලින්ම මේ ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය හොයාගමු. ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය කොහොමද හොයන්නේ? දිග වැඩි කිරීම පළල. ඉතාමත් සරලයි. 30 14න් ගුණ කරාම අපිට යාගේ වර්ගඵලය ලැබෙනවා. හාරසිය 20යි වර්ග සෙන්ටිමීටර් වශයෙන්. ඊළඟට අපි කරන්න තියෙන්නේ මේ අර්ධ වෘත්ත ඛණ්ඩ දෙකේ වර්ගඵලය. දැන් මේ අර්ධ වෘත්ත ඛණ්ඩයක මුලින්ම අපි හොයලා යමු වර්ගඵලය 5r වර්ගය 360 θ. දැන් θ මේ අවස්ථාවේ අර්ධ වෘත්ත ඛණ්ඩයක් නිසා 180යි. දැන් බලන්න මේ එක අර්ධ වෘත්ත ඛණ්ඩයකට භාවිතා වෙන සූත්‍රයනේ. දැන් මේ වගේ අර්ධ වෘත්ත ඛණ්ඩ දෙකක් තියෙනවා. ඉතින් අපිට අර්ධ වෘත්ත ඛණ්ඩ දෙකේ මේ අගේ එකපාර හොයාගන්න තියෙනවා නම් ලේසියිනේ. අපි දෙකම එකපාර හොයමු. මෙයාව දෙකෙන් වැඩි කරන්න තියෙන්නේ. දැන් 180 දෙකෙන් බෙදුවම මෙයාට මෙයා කැපිලා යනවා. ඒ කියන්නේ 5r වර්ගය. ඉතින් හරිනේ. මේ අර්ධ වෘත්ත ඛණ්ඩ දෙකක් කියන්නේ තනිකර වෘත්තයක්. දැන් වෘත්තීය වර්ගඵලය හෙව්වම මෙයාගේ අපිට මේ ඉවත් කරපු කොටස හොයාගන්න ලේසි. සුළු කරමු. 22 බෙදීම 7 වැඩි කිරීම ද විස්කම්බේ 14යි නම් අරය 7යි. 7 වැඩි කිරීම 7. අපිට ලැබෙනවා 154යි වර්ග සෙන්ටිමීටර් වශයෙන් මේ අර්ධ වෘත්ත ඛණ්ඩ දෙකේ වර්ගඵලයන් වල එකතුව. දැන් අපි මේ අඳුරු කර කොටස හොයාගමු. අපි හිතන්න මෙයාගේ අඳුරු කර කොටසේ වර්ගඵලය A' කියලා. එහෙනම් A' ගමු මුළු රූපයේ වර්ගඵලයෙන් අඩු කරමු ඉවත් කරපු කොටස. මෙයාගෙන් මෙයා අඩු කරපු ගම අපිට උත්තරේ ලැබෙනවා 10න් 4ක් ගියාම 6යි 11න් 5ක් ගියාම 6යි 3න් 1ක් ගියාම 2ක් වශයෙන් අපිට මෙයාගේ වර්ගඵලය සඳහා පිළිතුර ලැබෙනවා. අපි බලමු මේ වීඩියෝයේ අපි කරන්න යන අවසාන උදාහරණය. උදාහරණ 5. මම මේක ටිකක් වෙන විදිහට සුළු කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් වේගය වැඩි කරගන්න මේ සුළු කිරීමේ පියවර පාවිච්චි කරන්න. මම මේ වර්ගඵලය A' කියලා අර ගන්නවා. ඒතර මම A' හොයා ගන්න මුලින්ම විශාල එක්කෙනාගේ කුඩා වෘත්ත ඛණ්ඩය අඩු කරන්න යන්නේ. විශාල
වෘත්තඛණ්ඩයේ වර්ගඵලය මා අඩු කරනවා කුඩා වෘත්තඛණ්ඩයේ වර්ගඵලයෙන්. එතකොට මම විශාල වෘත්තඛණ්ඩයේ වර්ගඵලයට ප්‍රකාශනය ලිව්වොත් 5r වර්ගය 360 θ. අපි මෙතන කෝණය දාගමු අංශක 60ක් වශයෙන්. එතකොට කෝණය වෙන්නේ අංශක 60යි. කුඩා එක්කෙනාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනය ලිව්වොත් 5r වර්ගය 360 θ. θ කියන්නේ 60යි. මෙයාට මෙයා සුළු කරොත් අපිට 6 ලැබෙනවා ඉබේටම. මෙතනින් අපිට 5 කියන පදය පොදුයි සහ 6න් එක පොදුයි. දැන් බලන්න මෙතනින් r වර්ගය විශාල වෘත්තයේ අරය වෙන්නේ මෙයා 7යි නම් මෙයාත් 7යි මෙයාත් 7යි. විශාල වෘත්තයේ අරය වෙන්නේ 14යි. 14 වර්ගය අඩු කිරීම කුඩා වෘත්තයේ අරය වෙන්නේ 7යි. එහෙනම් කුඩා වෘත්ත ඛණ්ඩයේ අරය වෙන්නේ 7 විදිහට අපිට ගන්න පුළුවන්. දැන් සුළු කරමු. 5 කියන්නේ 22 බෙදීම 7. 6න් එක පොදුවට අපි එළියට ගත්තේ මේ 360යි 60යි සුළු කරාම 6න් එක එන නිසා පොදු සාධක විදිහට අපි 5 සහ 6න් එක එළියට ගත්තා. දැන් බලන්න මේ ඇතුලේ වර්ග දෙකාන්තරයක් බිහි වෙනවා. ඒතර වර්ග දෙකාන්තරයේ සාධක කඩන ඔයගොල්ලෝ දන්නවා. එකක් ඍණ කියලා කඩනවා අනිත් එක ධන කියලා කඩනවා. අපි මෙයා සුළු කරොත් 3යි 11යි වශයෙන් එනවා. 11 බෙදීම 21යි වැඩි කිරීම 14න් 7ක් ගියාම 7යි 14යි 7යි 21යි. මෙයාට මෙයා සුළු වෙනවා. ඉතින් අපිට මේ අඳුරු කොටසේ වර්ගඵලය එකපාර ලැබෙනවා වර්ග සෙන්ටිමීටර් 77ක් විදියට. මේ ඕගොල්ලෝ පියවර 3කින් හදන ගාන මම එක පියවරෙන් ඉවර කරා. ඉතින් ඔයාලටත් පුළුවන් වේගය වැඩි කරගන්න මේ වගේ ක්‍රම පාවිච්චි කරන්න. ඉතින් මෙවැනිම රසවත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.